ඊළඟට අපි අරන් ඉන්නේ project work folder එකේ number 3 image එක. මේ image එක අපි අරගෙන මේක අපි Lightroom වලින් පොඩි color correction එකක් හදාගෙන ඉමු. right. අපි Lightroom වලින් sorry. අපි ගේන්න ඕන Photoshop වලින් Photoshop වල camera raw වලින් අපි පොඩි color correction එකක් හදාගෙන තමයි අපි අරන් ඉන්නේ Photoshop එකට. මට මේකට modern හරි vintage හරි tone එකක් ඕන ඇත්තටම. ඔව් මට මේ මෙන්න මේ tone එකට මම ආසයි. අපි පොඩ්ඩක් අඩු කරලා බලමු. ඔව් පොඩි matte look එකක් තියෙනවා. මම මේ matte look එකට ආසයි. අපි yellow එක පොඩ්ඩක් මේ green එක පොඩ්ඩක් මේකේ down කරමු. එතකොට බලමු මොකද වෙන්නේ කියලා. color mixing වල ගමු green එකේ hue එක වෙනස් කරමු චුට්ටක්. වගේ ඔන්න ඒ ගන්නට වගේ පොඩි yellow ගතියක් එන්න hue එක balance කරමු. මට matte ගතිය තව චුට්ටක් ඕන. ඒ නිසා මම contrast එක පොඩ්ඩක් අඩු කරනවා. මෙන්න මේ ගන්නට වගේ. මේ වගේ image එකක් ඉතින් මහා ලොකුට retouch කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මම මේක open කර ගන්නවා. ඉතින් මෙතනදී දැන් මේ image එක දැනටමත් ගොඩාක් දුරට retouch එකක් වෙලා තියෙනවා. ඉතින් basic retouch ටික අපි මුලින්ම කරගෙන ඉමු. මුලින්ම මේ පුංචි දේවල් ටික ඉවත් කරලා දාමු. brush එකක් වැරදිලා වැදුනා. right. හරි. ඊට පස්සේ මුලින්ම මම කරන්නේ J එක. එහෙම නැත්නම් clone healing brush tool එක අරගෙන මම මේක මේ විදිහට retouch කරලා දානවා. මම alt එකත් එක්ක target එකක් select කරලා මේ විදිහට තාම සංයමයෙන් මේ ටික retouch කරලා දානවා. healing brush tool එකෙන් target එක අරගෙන අවශ්‍ය තැන retouch කරලා දානවා. target එක ගද්දි alt එක press කර ගන්න ඕන. මේක ටික කාලයක් යද්දි ඔයාලට මේක ඔලුවට හුරු වෙනවා. ඊට පස්සේ හරි ලේසියෙන් කරගෙන යන්න පුළුවන්. මේ පුංචි දේ ටික ලොකුවට තියෙන errors ටික මම හදනවා. මේ තියෙන්නේ image එක මේ විදිහට තියෙන්නේ. යාගේ සුදු පැච් එකක් තියෙනවා. අපි ඒකත් පොඩ්ඩක් balance කරලා දාමු. වැඩි highlight නොවෙන්න. ටිකක් ලොකු ඒරියා එකක් පාර ගද්දි පොඩ්ඩක් ඒක ලස්සනට එනවා. අර පේනවා ඇති. හරි. මෙන්න මෙතන අවුලක් තියෙනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා එකට. සම්තාක් දුරකට මම බැලන්ස් කරා ඒක. අපිට අර අයින් වල ගන්න බෑ. මේ විදිහට රීටච් කරලා ඒක අපි සංයමයෙන් වෙලාවක් කරන් රීටච් කරන්න ඕන. මේ විදිහට කරන්න අමාරුයි. අපි බලමු. right. මේ විදිහට අරගෙන මම මෙතනදී ෆිල්ටර් එකක් පාවිච්චි කරනවා. මේක ගොඩාක් දුරට අපේ වෙඩින් ෆොටෝග්‍රැෆර්ස්ලා හරි ජනප්‍රිය ෆිල්ටර් එකක්. පෝර්ට්‍රේට් කියන එක ෆිල්ටර් එක. ඒ ගිහිල්ලා පුළුවන් මෙතන ෆිල්ටර් කියන එකට ගිහිල්ලා ඉමේජ් නොමික් යටතේ පෝර්ට්‍රේට් කියලා ෆිල්ටර් එක තියෙනවා. මේ ෆිල්ටර් එක මෙන්න මේ විදිහට අපි ඇප්ලයි කරමු බලන්න මොකද වෙන්නේ කියලා. මම මේකේ මීඩියම් කියන එක තමයි ඇප්ලයි කරන්නේ. මීඩියම් එක ඇප්ලයි කරන්නේ. මේකේ සෙටින්ස් ඔයාලට හදන්න පුළුවන්. ඒ සෙටින්ස් වලට වෙනස් වෙනවා එක එක දේවල්.
ඔයාට පොඩ්ඩක් ස්ටඩි කරන්න වෙනවා ඒකත් එක්ක. එහෙමත් නැත්නම් ඔක මේ ඔයාට මේකේ ෆිල්ටර්ස් එක්ක යන්න පුළුවන්. ඩිෆෝල්ට් ෆිල්ටර් එක යනවා ඩිෆෝල්ට් එක. එහෙම නැත්නම් නෝමල් ෆිල්ටර් එක යනවා නෝමල් ෆිල්ටර් එක. මේ විදිහට ගියාම එලින්ම රීටච් එක ඇප්ලයි වෙනවා. මේ තියෙන්නේ සාමාන්‍ය අපි ගොඩාක් දුරට ඩීටේල් කරන්න නැත්නම් මේක ඊටාම හොඳයි. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මෙහෙම දෙයක් කරන්න. රයිට්. මම මේක නැවත අන්ඩු කරනවා. අන්ඩු කරාට පස්සේ ඔයාට පේනවා මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා මේ ෆිල්ටර් එක නැතුව දැනට. ඉතින් අපි ඊට පස්සේ මම කරන්නේ මගේ ලේයර් පැලට් එක ගන්නවා. ඔයාට පුළුවන් Windows ගිහලා layers ගියාම layer palette එක ගන්න. එහෙම නැත්නම් F7 press කරපුවාමත් layer palette එක ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකේ duplicate layer එකක් හදා ගන්නවා. ඊට පස්සේ මම filter ගිහිල්ලා නැවත වතාවක් අර filter එක ඒ විදිහටම apply කරනවා. filter ගිහම filter එකට ගියාම එතනම තියෙනවා අපි අවසානට දාපු filter එක ඒ විදිහටම ඔයාලට පේනවා. දැන් filter එක apply වෙලා තියෙන්නේ. right. ඊට පස්සේ මේක අපි මාස්ක් කරනවා. alt එක press කරගෙන මාස්ක් කරාට පස්සේ ඒ filter එක නැවත නැතු වෙනවා. ඔයාලට පේනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් brush එකක් අරගෙන ලස්සනට brush කරන්න ඔයාලට කැමති විදිහට. ඔයාලට කැමති තැන් වලට විතරක් එන්න brush කරන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මේ brush වල opacity එකත් චුට්ටක් අඩු කරගන්න. එහෙම වුණොත් ඔයාලට තවත් මේකේ ප්‍රයෝජන ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මැදට අවශ්‍යවත් අඩු වැඩි විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේක යම් වෙලාවක් අරන් කරන්න ඕන වැඩ. මේ විදිහට ඔයාලට පුළුවන් අවශ්‍ය තැන් වලට විතරක් ඒ ෆිල්ටර් එක ඇප්ලයි කරන් යන්න මේ විදිහට. ඉතින් මේ සඳහා ඔයාලට පුළුවන් ටච් පෑඩ් එකක් පාවිච්චි කරන්න අවශ්‍ය නම් ටච් පෑඩ් එක පාවිච්චි කරොත් යම් තාක් දුරකට ඔයා දිගටම රීටචින් නම් කරන්නේ. ගොඩාක් දුරට ගොඩාක් ඇල්බම් හදන කෙනෙක් නම් ගොඩාක් ෆොටෝස් හදන කෙනෙක් නම් ඔයාගේ ස්පීඩ් එක හරියට වැඩි කරගන්න පුළුවන් මේ ඩ්‍රොයින් පෑඩ් එක පාවිච්චි කරලා. මම ගොඩාක් දුරට මම ෆුල් ටයිම් ඇල්බම් ඩිසයින් කරන්නේ නැහැ. නිසා මම ගොඩාක් දුරට මවුස් එක තමයි පාවිච්චි කරන්නේ. හැබැයි මම සමහරලාට ඩ්‍රොයින් පෑඩ් එකක් පාවිච්චි කරනවා. ඔයාලට ඩ්‍රොයින් පෑඩ් එකක් රුපියල් 15000කට වගේ ගන්න පුළුවන් ලංකාව ඇතුලේ. ඒ වගේ ඩ්‍රොයින් පෑඩ් එකක් හොඳටම ඇති ඔයාලට මේ වැඩේ කරන්න. මේ තියෙන සියලුම තැන් වලට ඔයාලට පුළුවන් ඔයාලට ඇති කියලා හිතෙන මට්ටමට ඔයාලට පුළුවන් මේ ඔයාගේ ෆිල්ටර් එක ඇප්ලයි කරන්න. ඔයාලට තේරෙනවා ඒ අවශ්‍ය තැන් වලට අවශ්‍ය මට්ටමට මේ ෆිල්ටර් එක ඇප්ලයි වෙනවා. ඔය විදිහට ඔයාලට අවශ්‍ය තැන් වලට පමණක් මේ ෆිල්ටර් එක ඇප්ලයි කරගත්ත හැකි. ඔයාලට පේනවා පැහැදිලි වෙනසක් තියෙනවා දෙකේ. හරි. සාමාන්‍ය වෙඩින් ඇල්බම් එකකට යන ඉමේජ් එකක් සාමාන්‍ය ගොඩාක් දුරට එන්ලාර්ජ් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ඉමේජ් එකට මේ වගේ බේසික් රීටච් එකක් හොඳටම ඇති. ඉතින් ඔයාලට අර රීටච් ගැන වැඩි දුරට දැනගන්න එක වටිනවා. නමුත් ඔයාගේ රීටච් එකට බේසික් මේ ප්‍රමාණයේ රීටච් එකක් හොඳටම ඇති. ඔයාගේ ඇල්බම් එකක් ඩිසයින් වෙද්දි ඉතින් ඔයාට අවශ්‍ය නම් මේක ඊට පස්සේ අපිට පුළුවන් පැටර්න් කරපු ලේයර් එකක් හදාගන්න. අලුත් ලේයර් එකක් හදාගෙන ඊට පස්සේ ඉමේජ් ගිහිල්ලා ඇප්ලයි ඉමේජ් ගිහිල්ලා ඔයාට පුළුවන් බෑක් ලේයර් එක අරගන්න නැවත උඩට අරගෙන ඔයාට පුළුවන් ඊට පස්සේ ඔයාගේ ෂාප්නස් සෙට් කරනවා නම් ෆිල්ටර් ගිහිල්ලා ෂාපන් ගිහිල්ලා ඊට පස්සේ අන්ෂාප් මාස්ක් යටතේ පුළුවන් ඔයාට මේක චුට්ටක් ෂාප් කරන්න. එතකොට අර ඔයා ෆිල්ටර් රීටච් කරද්දී lost touch image detail යම් ප්‍රමාණයකට නැවත රිකවර් වෙනවා. එතකොට ඔයාට පුළුවන් opacity එකකින් යම් ප්‍රමාණයකට බැලන්ස් කරන්න මේක දෙකට මැද්දේ තියෙන සාධාරණ තැනකට එන්න විදිහට. හරි. දැන් පැහැදිලි. දැන් අපි මේකෙදි පාවිච්චි කරා Adobe Camera Raw වලින් color tone එකක් දැම්මා.
අල්ට්‍රෝන එකක් දාලා ඊට පස්සේ අපි ඉමේජ් එක මේ විදිහට සිම්පල් රීටච් එකකින් පෝර්ට්‍රේජ් ප්ලගින් එක පාවිච්චි කරලා සිම්පල් රීටච් එකකින් අපි මේක නිර්මාණය කරගත්තා. හරි. මම හිතනවා පාඩම ඇතුලේ කියලා දීපු දේවල් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා.